මම තිලක්ෂා නිමන්ති පීරිස් ශ්‍රී ලංකා මහජන පක්ෂයේ කළුතර දිස්ත්‍රික් නායකතුමිය හැටියට. මම රනිල් වික්‍රමසිංහ මහත්තයාගේ ආණ්ඩුව කාලේ වීව් ටික බියර් කම්පැනි වලට දෙන්න හදනකොට අර ලපයක් තියෙන කොටහාදය සෑහෙන උද්ඝෝෂණයක් කරා. සෑහෙන්න කෑ ගැහුවා පාර්ලිමේන්තුව ඇතුලේ. අද එයා නැද්ද? එයාගේ මේ කුෂ්කර්ම ඇමතිතුමා දැන් මේ බියර් වලට මේ අතිරික්ත වී දෙන්න හදනවා. අනේ නැද්ද එයා? අපිත් හොයනවා මේ අර ලපේ තියෙන කොටහාදයව. අතුරුදහන් වෙලා. මාර වැඩේ. එතකොට මම ඇවිල්ලා කළුතර දිස්ත්‍රික්කේනේ. බලන්න මගේ දිස්ත්‍රික්කේ තේ තියෙනවා, රබර් තියෙනවා. ඇමතිලා ඉන්න පාර්ලිමේන්තු නියෝජනය කරන. මොනවද ගන්න ප්‍රයෝජන? පුරන් වෙලා එන කුඹුරු කොච්චර තියෙනවද? අපිට කරන්න පුළුවන් දේවල් මේ රජය තුලින් කරන්න පුළුවන් දේවල් ගොඩාක් තියෙනවා. මේගොල්ලෝ මේ මාධ්‍ය සංදර්ශන තිය තිය කරන්නේ මොකද්ද? බඩු මිල වැඩි කරනවා. එහෙම නැත්නම් ඉන්ධන මිල වැඩි කරනවා, ආර්ථිකයේ බද්ද වැඩි කරනවා. මේකෙන් කරන්නේ මිනිස්සුන්ගේ යම් යම් දේවල් වලින් වහනවා, අපි වැහෙනවා. අපි මොකද බලන්නේ මේගොල්ලෝගේ මාධ්‍ය සංදර්ශන පමණයි. ඇස් අරින්න එක මිටට කියලා ගත්තලු. ගෑනු එක මිටට ගන්න පුළුවන්ද? මේ ගෑනු අපි දරන වේදනාවන් අපේ මනසේ තියෙන දේවල් කරන්න පුළුවන්ද මේ එක මිටින්? කරන්න බෑ. ලෙහෙන්න මේ එක මිටින්. ලේලා දිග ඇරෙන්න මේ සමාජයත් එක්ක එකතු වෙන්න. එකතු වෙලා ඇස් ඇරලා බලන්න අපිට කරන්න පුළුවන් දේවල් මොනවද කියලා. අද ගාමන්ට් වැහෙනවා. ගාමන්ට් වල හම්බ කරේ කවුද? වැඩ කරේ කවුද? මේ අපිනේ. ගෑනු අපි. අද ගාමන්ට් කීයක් වැහිලා තියෙනවද? මේ රටේ ආර්ථිකය දියුණුව ගෙනෙච්ච ගාමන්ට් වලින්. අපේ ඇඳුම් තමයි පිට රටේ ඇන්දේ. අද මොකද වෙලා තියෙන්නේ? අනුන්ගෙන් ඉල්ලන් ඇඳුම් ඇඳපු උන් කොහෙද බං දන්නේ? ඇඳුමක් අලුතෙන් මහලා කොහෙට හරි දීලා විකුණගෙන ඒකෙන් ආදායමක් ලබා ගන්න. අනුන්ගෙන් පිටට කාපු එකෙන් දන්නේ කොහොමද කුඹුරක් කොටලා ගහක් ගලක් හිටවලා කොහොමද කන්නේ බොන්නේ කියලා? දන්නේ නෑ. පුරුද්ද තියෙන්නෙම අනුන්ගෙන් යැපිලා. එහෙනම් කරුණාකරලා මේ මාධ්‍ය සංදර්ශන නතර කරන්න. මිනිස්සු ඉල්ලීම් දෙනකොට ඔයගොල්ලෝ මොකද කරන්නේ? කාව හරි අල්ලලා රිමන්ඩ් කරනවා. එහෙම නැත්තම් තව මොකක් හරි දෙයක් වැඩි කරගන්නවා. ඒතර මිනිස්සුන්ට අමතක වෙනවා මෙතන දේ වෙච්ච දේ. ඇත්තටම මේ ඊයේ ක්ෂණිකව බස් ගාස්තු වැඩි වුණා. හැබැයි ඒක අමතක වුණා අපිට, මොකද අර මීගමුවේ තිබුණු බන්ධනාගාර ප්‍රශ්නෙත් එක්ක. බොහොම කනගාටුදායකයි හැමදේම. ඉතින් අපි කාන්තාව වශයෙන් ඒකාබද්ධ විපක්ෂයේ හැටියට අපි හිටගෙන ඉන්න මෙතන සමස්ත ලාංකික කාන්තාවන්ගේ සහ අනික් අයගේ ප්‍රශ්න ගැන කතා කරන්නම තමයි..